හෙලෝ හෙලෝ බොයිස්, ඉතින් ඔන්න අද මං ඇවිල්ලා තියෙන්නේ ඒක නිකන් අමුතු දෙයක්, ඒ කියන්නේ අමුතු වැඩක් කරන්න. ඒ කියන්නේ මම තනියම මගේ විදියට PR එකක් අප් කරනවා. ඒකෙන් ඒ කියන්නේ ඒකෙන් ඔයාලටත් ඒ කියන්නේ ගොඩක් ප්‍රයෝජනයක් තියෙනවා. ඒකේ විදියට කරලා තමයි මං කියන්නේ හැමදාම රෑන්ක් අප් කරන්නේ. නෝමලි ඒ විදියට තමයි BR rank up එක කරන්නේ. ඒක ලේසි. ඉතින් අපි යන් වීඩියෝ එකට. හරි බොයිස්, මුලින්ම යන් අපි මැච් එකට. මෙන්න වැටුණා. මං පීක් වලින් හම්බෙන්නම් ඔයාලව. ඔන්න දැන් අපි ඉන්නේ පීක් වල. අපි හිමීට යන්න ඕනේ පීක් වල. මෙන්න මේ අර පැත්තෙන් නෙමෙයි, දකුණු පැත්තයි වම් පැත්තෙන් නෙමෙයි. පීක් වල ඉස්සරහා පැත්ත මේ තියෙන්නේ මේ අනියන් අමුතු පසල් එකක් වගේ තියෙන්නේ. අන්න ඒ හරියට තමයි යන්න ඕනේ. අපි ඒකට බැලලා පුළුවන් උපරිම ඒ හරියෙන් කිල් දාගන්න ඕනේ මුලින්ම. ඒක තමයි මුලින්ම කරගන්න ඕනේ වැඩේ. අපිට බැරි වුණත් අවුලක් නෑ, ගණන් ගන්න එපා. මුලින්ම අපි බැහැලා නෝමලි කිල් ටිකක් දාගන්න try කරන්න ඕනේ. මට නම් පුළුවන් වෙයිද දන්නේ නෑ. මං එන්න මේක් එනවා. අන්න දුන්න. හරි, මං මැරුණා. කරන්න දෙයක් නෑ. දැන් මං පෙන්නන තැන් වලට තමයි ඔයා යන්න ඕනේ. යන් අපි දැන් අන්න එනිමියෙක් යනවා ළඟින්. අපි මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති ගෙවල් දෙකක් පේනවා පල්ලෙහා. අන්න ඒ හරියට බහින්න ඕනේ අපි. එනිමි ළඟින් යනවා කන ළඟින්. මේ හරියට නැත්තම් එහා පැත්තේ අර නිල් පාටට වගේ පේන ගෙවල් දෙකක්. අපි බහින්න ඕනේ අන්න ඒ හරියට තමයි. අපි ඉක්මනට මේ හරියෙන් ලූටක් දාගන්න ඕනේ. නෝමලි යන්න තව එනිමියෙක් බහිනවා. යන් උට ෂොට් එක දෙමු අපි. හරි, මැරුන්නේ නැද්ද? ඩෝ වැදුන්නේ නෑ. හරි හරි. එහෙම මරා ගන්න ඕනේ ඉන්නේ එනිමින්ව. මේ හරියෙන් පුළුවන් උපරිම ඉක්මනට ලූටක් දාගන්න ඕනේ අපි. මගේ නම් වාසනාවට සුපිරි ගන් දෙකක් හම්බුණා. අම්මට මෙන්න තව ගන් දෙකක් ගන්න. M4 කොහොමත් හොඳයිනේ මරුනේ. අම්මා මෙන්න තියෙනවා බස් සුපිරිම ගන්. ආ ඉතින් නයිස්. ගයන කියලා නෑ. අපි ෂේප් එකේ අන්න අර උඩ ඔයාලට පේන තට්ටු දෙකේ ගියා ලොකු ගියා. ඒ අන්න ඒ ගෙදරට තමයි දැන් අපි යන්න ඕනේ. දැන් ඉතින් අපි ඒ ගෙදරට ඉක්මනට. ඒ ටික අයියෝ කැඩෙන්නේ නෑ හරිද? මන්ට කඩාගෙන යම ලූටක් දාගෙන. ගණන් ගන්න එපා මං කරන ගොන් ආතල් වැඩ. මං දැන් මේක තමයි මං නෝමලි සෝලෝ රෑන්ක් අප් කරන මගේ විදිය. සාමාන්‍ය මේ වෙද්දි මං කිල් තුනක් හතරක් දාගෙන ඒ වුණාට අද ලක් එක කියන්නේ වීඩියෝ එක කරන හින්දා මොකද මේ කිල් නෑ අද. මං මේ ඉඳගෙන දැන් ටොප් 10 ටොප් 6 ටොප් 5 වගේ අඳිනවා. අපි ඉතින් හම්බෙමු ටොප් 5 වගේ ඇඳලා. බලාගෙන යන්න ඉතින් වීඩියෝ එක මං ටොප් 5 ටොප් 6 වලදී හම්බෙන්නම් ඔයාලව. හරි බොයිස්, මට නිකන් අර එනිමියෙක්ගේ සද්දයක් වගේ ඇහුණා. අපි මුලින්ම මේක කරන්න කලින් වයිබ්‍රේට් ඔන් කරන්න ඕනේ. ඒ කියන්නේ ගේම් එකේ අර එනිමිය ළඟ ඉඳී වයිබ්‍රේට් වෙන්නේ. අන්න ඒක ඔන් කරලා තමයි මේක කරන්න ඕනේ. එතකොට තමයි ලේසි. යම් බලන්න එනිමියා කොහෙද කියලා. අම්මට හුඩු මෙතන යකෝ එනිමියා. ඔන්න ඔය වගේ ඉතින් ගහන්න ඕනේ. හරි කිල් දෙකයි අවුලක් නෑ, ඒක හොඳයි. කමක් නෑ, කිල් දෙකක් හරි තියෙනවනේ. දැන් යම් බොයිස් අපි ටොප් 6 අඳින්න. හරි බොයිස්, අපි දැන් ටොප් 6 ඇඳලා තියෙන්නේ. ටොප් 10 ටොප් 5 ටොප් 6 ඒ වගේ තමයි ඇඳ ගන්න ඕනේ. අපි ඉතින් දැන් යම් පල්ලෙහාට අන්න ලූට් බොක්ස් එක තියෙනවා. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. ඒ නෑ. අයියෝ, කොහෙද? අන්න අර එනිමියෙක් ඉන්නවා. යමන් බලන්න එනිමියට ෂොට් එක දීලා යමු ඉස්සෙල්ලා. කොහෙද? නෑ නේ බං මේක. මේ. Triple kill. මේකෙදි අපි ඉතින් හෙඩ්ෂොට්ම ඕනේ නෑනේ. මං නම් වැඩි හෙඩ්ෂොට් ගහන්නේ නෑ මැච් එකකදී. බලමු මට බුයා එක ගහන්න බැරි වෙයිද දන්නේ නෑ මේකේ. මේකේ බුයා එක ගහගත්තොත් නම් ගොඩ. ඒ වුණාට ඉතින් අපි දැන්ටම টොප් 3 টොප් 5 නේ. ඒ කියන්නේ ඉතින් උඹේ රෑන්ක් එක අප් වෙනවා 40 ගණන් 50 ගණන්වත්. පීක් වලින් බැහැලා අර මං කිව්වා වගේ කිල් ගානක් දාගත්තා නම් 60ක්වත් අප් වෙයි වැඩියෙන්. යම් බලන්න අපි දැන් টොප් 3 නේ. ඒ කියන්නේ තව එනිමි තුන් දෙනයි නේ. මායි තව දෙන්නෙක්. එකෙක් මට උඩින් ගැහුවා. ඒ කියන්නේ ඌ ඉන්නේ කන්ද උඩ. අනිත් එකා මං දැක්කා එතනින් දුවනවා. මේ පැත්තට මං බලන්න අපි ෂේප් එකෙන් මුන්ට දැන් තේරෙන්නේ නැති වෙන්න මරා ගන්නවත් දන්නේ මේ එනිමි ටික. ටික කියන්නේ ඉතුරු දෙන්න. ඉතින් මේක තමයි මගේ විදිය බොයිස්. ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරගන්න. ඒකේ තියෙන bell notification එක on කරගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒ වීඩියෝ එක එනවා. ඉතින් ලයික් කරලා නැත්නම් මේක ලයික් එකක් කරන්න. ඉතින් මේකට මට සපෝට් එකක් වශයෙන් ඉතින් මට එච්චරයි ඉතින් තියෙන්නේ. ලයික් එක සබ්ස්ක්‍රයිබ් එක පුළුවන් නම් ෂෙයා පාරක් දීලා මේකේ වීව්ස් ගාන වැඩි කරගන්න මට උදව් කරන්න ඉක්මනටම 1K යන්න. හරි බොයිස් අපි මැච් එක බලාගෙන යන්. මං හිතන්නේ එනිමි ටික ඇත්තේ උඩ යන්කෝ බලන්න. ෂිප් එකේ බලාන් ඉන්නවා ඉන්න දෙන්න. අන්න එකෙක් ඉන්නවා අනිත් එක ආ අර කන්ද උඩ අනිත් එකා ඉන්නේ බොයිස්. ඔයාලට පේනවා ඇති උන් දෙන්නා ඉන්නවා. ඒක වීඩියෝ එකේ තියෙන අඩුපාඩු එහෙමත් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ එකකින් ඉන්න වෙලාවක් නෑ මං එනිමි එක්ක ඉන්නවනේ අතන උඩ ඇටැක් කරන්න එපා. ආන් යනවා අනිත් එකා. එනිමි දෙන්නම ආන් හැංගිලා හැංගිලා. අඩෝ ඔළුවට වැදුන්නේ නෑ බං එක. මොකද ඒ වුනේ? ලුන් ග්‍රෙනේඩ්. ග්‍රෙනේඩ් එක වැදුනේ නෑ බොයිස් ලක් එක කියන්නේ මගේ. හරි හරි ඉවරයි ඉවරයි. Your team's මේ ෂේප් එකකින් වෝල් එකක් ගහමු බොයිස්. මං හිතන්නේ මුට නම් ගහන්න පුළුවන් වෙයි කියලා මේ හරි. ඔව් මං කිව්වේ ඌ ගැහුවා මට. හරි ඒක කමක් නෑ බොයිස් අපි ටොප් 2 නේ. ඒ කියන්නේ දෙවෙනි ස්ක්වොඩ් එක මම. ඔයාලා ඉතින් මේ විදිහට මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. දැක්කනේ මගේ 68ක්..